හේලිස් ඇඩ්වාන්ටේජ් ආයතනයේ සාමාන්‍ය අධිකාරී වෘත්තීය සුරක්ෂිතතාව සහ තිරසර සංවර්ධනය පිළිබඳ ගයාන් ප්‍රනාන්දු මහත්මයා. ගයාන් දැන් මේ පර්යේෂණය දැන් මේ පර්යේෂකයන් සඳහා අපේ මේ තිරසර පැවැත්ම වෙනුවෙන් වන ප්‍රතිෂ්ඨාපන කාර්ය සඳහා පර්යේෂකයන් සඳහා දුරස්ථ ප්‍රදේශවල පර්යේෂණ පහසුකම් ඇති කිරීමට හරිම වැදගත්. ඒ පහසුකම් ඇති කිරීම සඳහා හේලිස් ආයතනය සම්බන්ධ වුණේ ඇයි? මොකක්ද හේලිස් ආයතනයේ අරමුණ බවට පත්වන්නේ? ඔවසෙල ඇත්තටම ගත්තොත් පෞද්ගලික අංශය විදිහට අපි විශේෂයෙන්ම අපේ ව්‍යාපාර සමාජ වගකීම් අපි CSR කියලා කියන corporate social responsibility. එතකොට අපි අපේ CSR ව්‍යාපෘතිවලදී අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා. අපි ව්‍යාපෘතියක් තෝරාගද්දී ඒ කොයි ආකාරයෙන් විවිධ පාර්ශවයන් සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්ද? එහි ප්‍රතිලාභ කොයි ආකාරයෙන් බෙදී යනවද කියන එක. ඉතින් ඒ වගේම තමයි හේලිස් ඇඩ්වාන්ටේජ් ආයතනය අපිට අනන්‍ය වූ ක්‍රමවේදයන් ඔස්සේ අපි ව්‍යාපෘතියක් ලැබුණාට පස්සේ අපගේ පර්යේෂණයන් අපේ නිරීක්ෂණය සිදු කරලා තමයි ව්‍යාපෘතියක් නිසි ආකාරයෙන් තෝරා ගැනීම සිදු කරන්නේ. එතකොට මෙහිදී අපි ආයතනයක් විදිහට අපි ඇත්තටම කොතරම් දුරට අපේ සේවකයන්ගේ සහභාගීත්වය අපිට ලබා ගන්න පුළුවන්ද? තිරසර සංවර්ධන අවශ්‍යතාව වෙනුවෙන් කොයි ආකාරයෙන් මෙය යොමු කරන්න පුළුවන්ද? ඒ වගේම අපි බලාපොරොත්තු වෙන අපේ ව්‍යාපාරය හා කොතරම් සමාන්තරව මෙය යොමු කරගෙන යන්න පුළුවන් ආදී විවිධ ශාස්ත්‍රයන් ඔස්සේ අපි සැලකිලිමත් වෙනවා. ඒ වගේම ලංකාව පුරා තියෙන බහුතරයක් ආයතන පෞද්ගලික අංශයේ ආයතනයේ ඔවුන්ගේ CSR ව්‍යාපෘති කරද්දී ඒ ආකාරයෙන් සැලකිලිමත් වෙලා තමයි ඔවුන්ගේ ක්‍රියාදාමයන් සිදු කරන්නේ. ඉතින් මෙහිදී අපිට තිබිච්ච විශේෂම අවශ්‍යතාවයක් තමයි අපි විශේෂයෙන්ම කාබන් මුක්ත කරන ආයතන. මොකද අපි හයිඩ්‍රෝකාබන්ස් ඒ කියන්නේ පෙට්‍රල් ඩීසල් වගේ ඉන්ධන වර්ග අපි දහනය කරනවා අපේ ව්‍යාපාරික අවශ්‍යතාව වෙනුවෙන්. ඒ වගේම තමයි අපි විදුලිය භාවිතා කරනවා අපේ විදුලි පද්ධතිය හරහා. ඉතින් විදුලිය පාවිච්චි කරනවා කියන්නේ ලංකාවේ 100% පුනර්ජනනීය විදුලිය නෙමෙයි තියෙන්නේ. අපි ඩීසල් ඒ වගේම ගල් ලංගුරු ආදී විවිධ හයිඩ්‍රෝකාබන්ස් පුච්චලා තමයි අපි විදුලිය නිෂ්පාදනය කරන්නේ. ඉතින් ඒ හින්දා අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා අපේ ව්‍යාපෘතියකදී අපිට පුළුවන් ද සක්‍රීය දායකත්වයක් මෙව කාබන් මුක්ත කිරීමට විරුද්ධව කාබන් රඳවාගෙන ඒ කියන්නේ කාබන් ධනාත්මකව ඒ සඳහා දායකත්වයක් ලබා දෙන්න පුළුවන් කියන ස්ථිර කිරීම සඳහා හැකියාවක් තියනවාද කියන එක. ඉතින් එහිදී තමයි අපි විද්‍යාත්මක කරුණු ගැන සැලකිලිමත් වෙන්නේ. මොකද අපිට ආයතනයකට මුදල් තිබුණා දීමේ හැකියාවක් තියෙනවා කියන එකම සාධකයක් නෙමෙයි. අපි CSR ප්‍රෝග්‍රෑම් එකක් කරද්දී. ඉතින් ඒ වගේ අපි හැමතිස්සෙම විද්‍යාත්මක කරුණු ගැන සැලකිලිමත් වෙද්දී තමයි අපිට මෙම කණ්ඩායම් හම්බෙන්නේ මේ ව්‍යාපෘතිය සඳහා. විශේෂයෙන්ම මහාචාර්ය සෙව්වන්දි ජයකොඩි මහත්මියගේ ඇතුළු ඒ සම්පූර්ණ කණ්ඩායමේ ක්‍රමවේදය සහ මඟ පෙන්වීම කොයි ආකාරයෙන් මේ ව්‍යාපෘතියට තියෙන්නේ කියලා අපි දැනුවත් වුණා. ඉතින් ඒත් එක්ක තමයි අපිත් අපේ ආයතනයේ විදිහට අපි ඇඩ්වාන්ටේජ් බ්ලූ සී කියන ඒ කියන්නේ නීල කාබන් සම්බන්ධව අපගේ ස්ට්‍රැටජික් CSR ප්‍රොජෙක්ට් එක අපි තීරණය කරන්නේ මේ පැත්තෙන් අපි ඉදිරියට ගෙනියනවා කියලා. එතකොට එහිදී අපිට ඕනි වුණේ කොයි වෙලාවකවත් අපි මෙන්න අපෙන් සල්ලි ටිකක් දුන්නා. ඔයාලා ප්‍රොජෙක්ට් එක කරගෙන යන්න. ඒ වගේ తాවකාලික අවශ්‍යතාවයක් අපිට තිබුණේ. අපිට තිබුණේ හැමතිස්සෙම ආයතනයක් විදියට මේ දීර්ඝකාලීනව කොහොමද පවතින්නේ? ඒ කොයි ආකාරයෙන් තිරසරව පරිසරයට දායකත්වයක් සපයනවාද කියන කරුණු පිළිබඳව සොයා බැලීම තමයි අපිට අවශ්‍ය වුණේ. ඉතින් ඒ හින්දා තමයි අපි තේරුම් ගත්තේ විද්‍යාගාරයක් කියන්නේ ඉතා වැදගත් සාධකයක් වුණා මේ ක්‍රියාදාමයේදී කියන එක විශේෂයෙන්ම ආන විලුන්දාවල. ඉතින් ආන විලුන්දාව රැම්සා තෙත්බීමට විද්‍යාගාරයක් ලබා දීම සඳහා අපි විශේෂයෙන්ම අපේ ඇඩ්වාන්ටේජ් ඉංජිනේරින් කියන ආයතනයේ ඉංජිනේරුවන්ගේ තාක්ෂණවේදීන්ගේ දැනුම පාවිච්චි කරලා අපි අවම පරිසර හානියක් වෙන විදිහට ඉතාම ක්‍රමවත් විද්‍යාගාර පහසුකමක් අපි ආන විලුන්දාවට ලබා දුන්නා. අපි ඒකෙදි බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මේ නිසි ආකාරයෙන් මේ කොයි ආකාරයෙන් නිසි ආකාරයෙන් විවිධ පාර්ශවයන්ට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ වගේ පහසුකමක් ඇත්ත වශයෙන්ම අවශ්‍ය කරනවා තරුණ විද්‍යාඥයින්ට, පරිසරවේදීන්ට, පර්යේෂකයන්ට, ඒ වගේම තමයි විශ්වවිද්‍යාලවල ඉන්න ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මේ සම්බන්ධ විෂයන් වල නියදෙන. ඒ හින්දා ඔවුන්ට නිසි දැනුම ලබා ගන්න, ඔවුන්ගේ ක්‍රියාදාමයන් සිදු කරන්න මේක තෝතැන්නක් වීම අපිට විශේෂ අවශ්‍යතාවයක්
වුණා. ඉතින් ඒ හින්දා අපි ඇත්තටම සැලකිය යුතු මට්ටමක ලොකු මහන්සියක් දැනුමක් යොදවලා අපිට මේ ව්‍යාපෘතිය කරලා දෙන්න පුළුවන් වුණා. අද වෙනකොට අපිට බොහොම සතුටුයි. ඇත්තටම මොකද විශාල දෙස් විදේශ පර්යේෂකයන් මේ සම්බන්ධ වෙලා මෙම භූමියේ විද්‍යාත්මක පරීක්ෂණ සඳහා මෙය යොදවා ගන්න එක ඊටම සතුටට කරුණක් අපිට. හොඳයි ගාලිකාංශයෙන් දායකත්වය ලැබිලා තියෙනවා ගායන් මහත්මයා ඊට හොඳම සාක්ෂිය හේලිස් ඇඩ්වාන්ටේජ් ආයතනය මේ පිළිබඳව පුරෝගාමී මෙහෙවරක් සිදු කරමින් ඉන්නවා. ගායන් අපිට කියන්න දැන් පෞද්ගලික අංශය මේකට එකතු කරගන්න එක තවත් වැදගත්. ඔබත් කිව්වා අනික් ආයතනත් මේ වගේ දේවල් වලට එකතු වෙනවා. කොහොමද ඒක කරන්න ඕනේ රජයක් හැටියට? ඇත්තටම අසල ගොඩක් පෞද්ගලික අංශයේ ආයතන බොහොම කැමති ඇත්තටම රාජ්‍ය අංශයේ ආයතනත් එක්ක එකතු වෙලා ඔවුන්ගේ මේ වගේ CSR programs කරන්න. හැබැයි එහිදී පෞද්ගලික අංශයේ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන කරුණු තියෙනවා. ඒ තමයි යම් ව්‍යාපෘතියක් කරනවා ඒ ව්‍යාපෘතිය ක්‍රමවත් ව්‍යාපෘතියක් වෙනවා. ඒ කියන්නේ නිසි සැලසුමක් ඇතුව නිසි goals ඒ කියන්නේ අපි අරමුණු සහ ළඟා වෙන targets හරි විදිහට set කරලා තමයි අපි project එකක් කරනවා නම් අපි තෝරා ගැනීම සිදු කරන්නේ. මේ තියෙනවා ඒ මාර්ගෝපදේශනයක් හරි සැලැස්මක් නේ. අනිවාර්යයෙන්. ඒක තමයි විශේෂ හේතුවනේ අපි මේ ව්‍යාපෘතියත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඇත්තටම කඩොලාන කියන දෙයට ඇඩ්වාන්ටේජ් ආයතන විදිහට අපිට මූලිකවම අපේ අදහස පහළ වෙන මීට අවුරුදු 5කට විතර උඩදී. ඒ කාලෙත් අපි බැලුවා විවිධ ආයතන වලට ගිහිල්ලා විවිධ රාජ්‍යනෝන සංවිධානත් එක්ක එකතු වෙලා අපිට කොහොමද සක්‍රියව දායකත්වය දරන්න පුළුවන් වෙන්නේ කියන එක. හැබැයි අවාසනාවකට අවුරුදු 3ක් විතර කාලයක් අපිට ඒ වෙනුවෙන් කටයුතු කරන්න උන හරි ආයතනයක් අඳුරගන්න. වාසනාවකට අවුරුදු 2කට විතර උඩදී අපිට පුළුවන් වුණා මේ බොහොම දැනුමෙන් සහ විද්‍යාත්මක ක්‍රමවේදයන් ඔස්සේ කටයුතු කරන මෙම කණ්ඩායමත් එක්ක එකතු වෙන්න. ඒ හින්දා තමයි අපි බොහොම කැමැත්තෙන් විද්‍යාත්මකව මේකට සහභාගීත්වය දක්වන්න සූදානම් වුණේ. මොකද කලින් වෙලාවවලදී අපි දැක්ක දේවල් තමයි සමහර වෙලාවට ඔවුන්ට ඕනේ එක උත්සවයක් පවත්වන්න. ඔවුන් මේ සමහර ආයතන වලට ඕනේ අපෙන් ආයතන වලින් සල්ලි. ඒ සල්ලි යොදාගෙන ඔවුන්ට ඕනේ රාජ්‍ය උත්සවයක් පවත්වන්න. එහෙම නැත්නම් මොනියම් හෝ ආකාරයෙන් විවිධ වැඩසටහනක් පවත්වන්න. නමුත් තිරසර විදිහට පරිසරයට සක්‍රීය දායකත්වයක් සැපයීම කියන එක ඔවුන්ගේ ඇත්තටම අරමුණු වල තිබුණේ නැහැ. ඉතින් ඒ හින්දා තමයි අපිට බලාගෙන ඉන්න උනේ අපිට ගැළපෙන හරි පාර්ට්නර් කෙනෙක් හරි කණ්ඩායමක් මේ වගේ ව්‍යාපෘතිවලදී අපිට හම්බ වෙනකන්. ඉතින් ඒ හම්බවීම ඇත්තටම බොහොම වටින දෙයක්. මොකද මේ කටයුත්ත පුරාවටම අපි දැක්ක දේ තමයි මේදී නිකම්ම ව්‍යාපෘතියකට එහා ගිහිලා ප්‍රජාමූලික ව්‍යාපෘතියක් මොවුන් සැලසුම් කෙරුවා කණ්ඩායම. බොහොම හොඳයි. මොකද ප්‍රජාව කියන දේ නැතුව අපි CSR ප්‍රෝග්‍රෑම් එකක් කරනවා නම් ඒක කවදාවත් දීර්ඝ කාලිනව පවතින්නේ නැහැ. ඒක අපිට පුළුවන් ඒව අපි කියන්නේ ඇත්තටම ග්‍රීන් වොෂ් කියලා කිව්වොත් හරි. ඒ කියන්නේ අපි වැඩක් කරනවා සෝෂල් මීඩියා වල යනවා. එතනින් එහාට හැමෝම අත හොදගත්ත කවුරුවත් දන්නේ නැහැ මේකට මොනවා වුණේද කියලා. හැබැයි මේ ව්‍යාපෘතියේ විශේෂත්වය තියෙන්නේ ගම්මානයේ පිරිස සියල්ල එකතු කරගෙන ප්‍රජාමූලික ව්‍යාපෘතියක් විදිහට බොහොම හොඳයි ගායන් මහත්මයා. මමත් අපේ දරුවනුත් අප ජීවත් වෙන පරිසරයත් මේ පරිසර මාතාවත් රැකගෙන එහි අනාගත සුරක්ෂිතතාව වෙනුවෙන් තිරසර පැවැත්ම වෙනුවෙන් අපි කටයුතු කරමු. ඒ සඳහා කමල්ගේ වචනින් වලින් කියවුනේ මුතු පන්තියක්සේ පෙලක්සේ අපිට එකතු වෙන්න පුළුවන්කම තියෙනවා නම් හරි වටිනවා. ප්‍රතිපත්ති සම්පාදනය කරන අය, ඒවා ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය බල ගැන්වීම කරන අය, ප්‍රජාමූලික සහභාගීත්වය, ඒ වගේම පෞද්ගලික ආයතනවල දායකත්වය සහ ආශිර්වාදය එකතු වුණාම මේ වගේ මාධ්‍ය මෙහෙවරක් ඔස්සේ දැනුවත් කිරීමද සිදු කරන්නට පුළුවන් නම් අපිට මේ ඉලක්කය පසු කරන්නට බැරි නැහැ. මේ මාතෘකාව අද කඩොලාන දල රළ පෙළ අත්පසුරින් මැඩලාන වෙරළ තීරයේ රැකවල කඩොලාන අපි රකිමු නිති කඩොලාන. මොය දෙගම්බඩ කලපු කඩොලාන මල් කඩොල් බිඟුදැල් බණ්ඩාන ඉරල මහ කඩොල් නෙක නෙක කුලගාන මසුන් කුඩ වසුන් ඕවෙන තිබිරාන
හලල් මඩ සුවඳ විලවුන් විහිදා